වෙලාවට. අපි ගිහින් බලමු මල්වත්ත පාරේ මොනවද තියෙන්නේ කියලා. කොළඹ 11 මල්වත්ත පාර. අපි යනවා පොඩි විසිට් එකක් දාන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති තියෙනවා ලස්සන සෙරෙප්පු ටිකක් තියෙනවා. ඒ වගේම ට්‍රැවලින් බෑග් තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ තියෙන්නේ බලන්න හෑන්ඩ් බෑග් තියෙනවා යන ළමයිට. ඒ වගේම ලස්සන හොඳ ට්‍රැවලින් බෑග් තියෙනවා. ඒ ලස්සන සෙරෙප්පු ජාති තියෙනවා. ඔයගොල්ලන්ට ඉතාම අඩු මුදලකට මෙතනින් ගන්න පුළුවන් ආවොත් කොළඹ 11 මල්වත්ත පාරට ආවොත් මේ වගේ ලස්සන ලස්සන බෑග් ජාති, එක එක විදිහේ සපත්තු ජාති, විවිධ විදිහේ සෙරෙප්පු ජාති ඉතාම අඩු මුදලකට ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ නගරේ කඩේකින් ගන්නවට වඩා අඩු මුදලකට මේ දේ ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕන නම් බිස්නස් එකක් කරන්න පුළුවන් මේවා අරන් ගිහිල්ලා ඔයගොල්ලන්ගේ ගමේ විකුණලා ඉවරලා ඒ වගේ දෙයක් කරන්න පුළුවන්. ඇවිල්ලා බලන්න මල්වත්ත පාරට මේ වගේ ලස්සන බෑග් සපත්තු ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉතාම අඩු මුදලකට. එකතු කළ මේ. අපි යමු එහා පැත්තට, පාරෙන් එහා පැත්තට යන්න බලන්න. අර එහා පැත්තේ තියෙනවා ඒ වගේම සපත්තු වල හරිම ජනාධිපති මේ පාර. ඔයගොල්ලෝ වාහනයක එන්න නම් හිතන්න එපා. වාහනයක ආවොත් එහෙම ඔයගොල්ලන්ට වාහනේ නවත්ත ගන්න තැනක් නැති වෙනවා. ඒක නිසා හොඳම දේ තමයි බස් එකේ ඇවිල්ලා මෙතෙන් එන එක. මේ වාහනේ මේ පැත්තේ තියෙන හොඳ ලස්සන ලස්සන සපත්තු ජාති. ආසයි ඉතින් දැක්කහම කෝකද ගන්නේ කියලා හිතා ගන්න බැරි තරමට ඒ තරමට සපත්තු ජාති තියෙනවා. ඔයගොල්ලන්ට ආරාධනා කරනවා ඇවිල්ලා මල්වත්ත පාරට ඇවිල්ලා බලලා තමන්ට අවශ්‍ය දේවල් අරන් යන්න කියලා. හමු තවත් වීඩියෝ එකකින් එහෙනම් මේ උපාධි නැති සරසවිය කොළඹ සිට. ගිහින් එන්නම්. ජය වේවා.